චාଓ සයුරි YouTube channel එකෙන් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම හදාගන්නේ චොක්ලට් මූස්. චොක්ලට් කන්න ආසය නම් ගොඩාක් ආසාවෙන් මේ චොක්ලට් මූස් එක කයි. ඒ තරමටම ගොඩාක් රස චොක්ලට් මූස් එකක්. එහෙනම් අපි දැන් ඉක්මනටම ගිහින් බලමු මොනවද අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය කියලා. අමුද්‍රව්‍ය ජෙලටින් ග්‍රෑම් 10ක්, කිරි මිලිලීටර් 250ක්, විපින් ක්‍රීම් මිලිලීටර් 200ක්, ඩාර්ක් චොක්ලට් ග්‍රෑම් 100ක්, සීනි ග්‍රෑම් 20ක්. මුලින්ම මම ජෙලටින් ෂීට් පෙඟෙන්න තියාගන්නවා විනාඩි 10ක් වැනි කාලයක්. ලංකාවේ ඉන්න ඔයාලට පුළුවන් ජෙලටින් පවුඩර් එක පාවිච්චි කරන්න. ග්‍රෑම් 10ක්ම තමයි පාවිච්චි කරන්න ඕනේ. ඩාර්ක් චොක්ලට් ග්‍රෑම් 100ත් මම මේ විදිහට පුංචි කෑලි වලට කඩලා තමයි එකතු කරගන්න යන්නේ රත් වෙන කිරියකට. ඉතින් මේ ඩාර්ක් චොක්ලට් එක 172ක් කියලා ලියලා තියෙන ඩාර්ක් චොක්ලට් එකක් තමයි මම පාවිච්චි කරන්නේ. මොකද මේ ඩාර්ක් චොක්ලට් එකේ සීනි ප්‍රමාණය ගොඩාක් අඩුයි. රත් වේගෙන එන කිරියකට මම දැන් එකතු කරගන්නවා පුංචියට කඩාගත්ත ඩාර්ක් චොක්ලට්. එකතු කරගත්ත චොක්ලට් ටිකත් මේ විදිහට හොඳට දිය වේගෙන එනකොට දැන් විනාඩි 10කුත් ගත වෙලායි තියෙන්නේ මම ජෙලටින් ෂීට් පෙඟෙන්න තියාගෙන. ඉතින් මම මේ විදිහට වතුර ටික හොඳට ඉවත් කරලා එකතු කරගන්නවා රත් වේගෙන එන කිරියකටම. එකතු කරගත්ත ජෙලටින් ටිකත් හොඳට දිය වෙනකම් මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. මේ වෙනකොට එකතු කරගත්ත ජෙලටින් ටිකත් හොඳටම දිය වෙලා තියෙන්නේ. ඉතින් මම දැන් ලිප ඔෆ් කරලා කාමර උෂ්ණත්වයේ නිවෙන්න හරිනවා. බෝල් එකක් මත විපින් ක්‍රීම් එකතු කරගන්නවා. මම විපින් ක්‍රීම් හදාගන්න රෙසිපි එක මීට කලින් ඔයාලට අරගෙන අවිත් තියෙනවා. ඉතින් ඒ රෙසිපි එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මම මෙතන උඩින් දාන්නම් කොහොමද විපින් ක්‍රීම් ලේසියෙන්ම ගෙදරදීම හදාගන්නේ කියලා. මේ රෙසිපි එක හදාගන්න ඔයාලට ඒ මම හදාගත්ත විපින් ක්‍රීම් රෙසිපි එක අනුව විපින් ක්‍රීම් හදලා පාවිච්චි කරන්න පුළුවන් මේ මූස් එක හදාගන්න. මේ විදිහට බීට් කරගත්ත විපින් ක්‍රීම් එකට මම එකතු කරගන්නවා සීනි ග්‍රෑම් 20. සීනි ග්‍රෑම් 20ත් එකතු කරගෙන නැවතත් බීට් කරගන්නවා. මම පාවිච්චි කරන්නේ සීනි අඩංගු විපින් ක්‍රීම් එකක් වුණත් මම නැවතත් සීනි එකතු කරගත්තේ. මොකද මම පාවිච්චි කරපු ඩාර්ක් චොකලට් එකේ සීනි ප්‍රමාණය අඩුයි. ඒ කියන්නේ ඩාර්ක් චොකලට් එක තිත්තයි. නමුත් මේ විපින් ක්‍රීම් එකේ සීනි ප්‍රමාණයත් එක්ක මම මේ එකතු කරගන්න සීනි ග්‍රෑම් 20 අප්‍රමාණවත් වෙනවා මේ මූස් එක රසවත් වෙන්න. කාමර උෂ්ණත්වයේ තියලා හොඳට නිවාගත්ත චොක්ලට් මිශ්‍රණය මම මේ විදිහට පෙරා ගන්නවා. මේ විදිහට පෙරා ගන්නේ මොකද දිය වෙච්ච නැති පුංචි පුංචි චොක්ලට් කෑලි තියෙන්න පුළුවන් නිසායි.
නැවතත් විපින් ක්‍රීම් එක මේ විදිහට හොඳට බීට් කරන අතරතුරදී මම දැන් එකතු කරගන්නවා චොක්ලට් මිශ්‍රණය. හදාගත්ත මූස් මිශ්‍රණය දාගන්නේ මම මේ වගේ දිග කේක් ට්‍රේ එකක් මතයි. කේක් ට්‍රේ එක මම සූදානම් කරගන්නේ ඔයිල් පේපර් එකක් දාලා. මේ ඔයිල් පේපර් එක කේක් ට්‍රේ එකෙන් පිටතට එන විදිහට තමයි මම දාගන්නේ. මොකද ඊට පස්සේ මූස් එක හරියට සෙට් වුණාම මට උස්සලා අරගන්න පහසු වෙන නිසායි. ඉතින් ඔයාලට කැමති නම් මේ කේක් ට්‍රේ එකට ඔයිල් පේපර් එකක් දාන්නේ නැතුව ඔයාලට ඒ කියන්නේ මූස් එක කපලා ගන්න පුළුවන් මේ කේක් ට්‍රේ එකෙම තියෙනකොට. හදාගත්ත මූස් මිශ්‍රණය මේ විදිහට කේක් ට්‍රේ එක මත දාලා සීතකරණේ පැය 6ක් වැනි කාලයක්වත් තියාගන්න ඕනේ. ගොඩාක් හොඳයි මුළු රැයක්ම සීතකරණේ තියාගන්න පුළුවන් නම්. මේ තියෙන්නේ මම හදාගත්ත මූස් එක. දැන් හොඳටම සෙට් වෙලයි තියෙන්නේ. හදාගත්ත මූස් එක උඩින් ඔයාලට පුළුවන් කැමති නම් කොකෝවා පවුඩර් මේ විදිහට ඉහා ගන්න. මම පාවිච්චි කරන්නේ නෙස්ක්වික්. මම හිතනවා අදත් මම අරගෙන ආපු මේ රෙසිපි එක ඔයාලා හැමෝටම ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාලට හැඟෙනවා නම් මේ රෙසිපි එකෙන් ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගත්තයි කියලා අනිවාර්යයෙන්ම ලයික් එකක් දෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එක මේ පහලින් ලියන්නත් අමතක කරන්න එපා. අදම නම් මගේ පළවෙනි රෙසිපි එකක් දැක්කේ. ඔයාවත් ආදරයෙන් පිළිගන්නවා සයුරි YouTube channel එකට. මගේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න පුළුවන්. subscribe කියන බටන් එකට ක්ලික් කරලා ඒ ළඟින්ම තියෙන bell icon එකටත් ක්ලික් කරලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකත් මේ පහලින් ලියන්නත් අමතක කරන්න එපා. හැමදාමත් වගේ අදත් මම චොක්ලට් මූස් එකේ රසත් බලන්නයි යන්නේ. හරිම රසයි. ඇත්තෙම මේ චොක්ලට් මූස් එක ගොඩාක් රසයි. මීට කලින් මම ඔයාලට අරගෙන ආවේ චොක්ලට් කේක් එකත් සමග හදාගන්න කොෆි මූස් එක. චොක්ලට් කන්න ආසාය ගොඩාක් ආසාවෙන් මේ චොක්ලට් මූස් එක කයි. ඉතින් ඒ හින්දා ඔයාලත් අනිවාර්යයෙන්ම මේ චොක්ලට් මූස් එක හදලා රසත් බලන්න. ගොඩාක් රසයි. මම මේ අරගෙන ආපු මූස් රෙසිපි දෙකම මම හිතනවා ඔයාලත් හදලා ඔයාලගේ පවුලයටත් රසත් බලන්න දෙයි කියලා. කොෆි මූස් එක බලපු නැති කෙනෙක් ඉන්නනම් මම මේ වීඩියෝ එකේ අවසානයේදී දාන්නම්. කොෆි මූස් එක මම හදාගත්ත වීඩියෝ එක. එතනට ක්ලික් කරලා ඔයාලට බලන්න පුළුවන් කොහොමද මම කොෆි මූස් එකත් හදාගත්තේ කියලා.
ගෙදරට අමුත් එක්කෙන අවස්ථාවකදී එහෙමත් නැත්නම් උත්සව අවස්ථාවකදී උනත් ඔයාලට පුළුවන් මේ රසම රස අතුරුපස හදලා පිළිගන්වන්න. ආයෙත් දවසක මේ වගේ වටිනා රෙසිපි එකකුත් අරගෙන මම එන්න. එතකන් ඔයාලා හැමෝටම බොන අප්පිටීත කොරිචිත දපරවාර. චා